ආයිබෝවන් සුබ දවසක් සොයිල් ලයිෆ් channel එකට ඔයාලා හැමෝම ආදරෙන් පිළිගන්නවා. අදත් මම අලුත් මලක් අරගෙන ආවා ඔයාලට කියලා දෙන්න. බටන් හෝල් ස්ටිච් එකෙන් තමයි අපි මේ මල මහන්නේ. අපි මේකේ මල මහගන්න කලින් මුලින්ම මේ නටු ටික මහගෙන ඉන්න ඕන. ඊට පස්සේ අපි මේ කුල ටික මහගන්න ඕන. මම මේකේ නැටි ටික මහන්න 268 නූල් එක පොටවල් 3 දාලා මහගන්නවා. ඒ වගේම 281 නූලෙන් පොටවල් 3 දාලා කොළ ටික මහගන්නවා. මම දැන් ඔයාලට මේ වීඩියෝ එකකින් මෙතන පෙන්නන්නේ නැහැ කොළ මහන්න විදියවත් නැටි මහන විදියවත්. ඔයාලට ඒක පුළුවන් මෙතන උඩ වැටෙන කාඩ් එක ක්ලික් කරලා ගිහින් මේකේ නැටි කොළ මහන විදිය බලා ගන්න. දැන් බලමු අපි මේ බටන් හෝල් ස්ටිච් එකෙන් මේ මල මහගන්න විදිය. මේ මල මහන්න ඕන පින්තූරේ අවශ්‍යයි ඉන්නවා නම් ඔයාලට පුළුවන් පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ලින්ක් එකෙන් ගිහින් ඩවුන්ලෝඩ් කරගන්න. මම මේ මල මහන්නේ 288 නූල් එකකින් ඒ වගේම පොටවල් 3 දාලා. අපි මේ මල පොටවල් 3 දාලා මහගත්තට ඔයාලට කැමති නම් පොටවල් 6 දාලා උනත් මහගන්න පුළුවන්. මේ විදියටම මේ මල සම්පූර්ණ කරගන්න දැන් ඔයාලට පුළුවන්. මේකේ මැදත් ෆ්‍රෙන්ච් නොට් වලින් ෆිල් කරගන්න ඕන. ෆ්‍රෙන්ච් නොට් මහන්න කවුරු හරි ඉන්නව නම් දන්නේ නැති ඔයාලට පුළුවන් මේ වීඩියෝ එකේ උඩ වැටෙන කාඩ් එක ක්ලික් කරලා ෆ්‍රෙන්ච් නොට් මහන්නේ කොහොමද කියලා බලා ගන්න. මේ තියෙන්නේ මම ඒ විදියට කලින් මහගත්තු මල් පොකුරක්. මේ මලේ වටේ මහගන්න තමයි දැන් මම හදන්නේ. මේ 1304 නූල් එක පොටවල් 3 දාලා තමයි මම දැන් ගත්තේ. අපි කලින් විදියටම බටන් හෝල් ස්ටිච් එකෙන් මේ මල වටේම මහගෙන යනවා. එතෙන්දී මේ ඉදි කටුව අපි මේ රෙද්දට ගහන්න නැහැ. මේ නූල අපි කලින් වගත මේ නූල ඇතුලෙන් විතරයි දාන්නේ. දාලා මේ මිදිකට වටේ කරකවලා ගත්තා. මේ විදිහට උඩට ගත්තා.
මේ බලන්න මහල ඉවරුනහම තියෙන්නේ කොහොමද කියලා. මම මේකේ මේ මල මහල තියෙන්නේ පොටවල් 3 දාලා නෝන. මේකේ තියෙන්නේ පොටවල් 6 දාලා මහල තියෙන්නේ මේ මල. ඔයාලට ඉතින් කැමති විදිහකට මහගන්න පුළුවන්. ඔයාලා තවමත් මාව subscribe කරලා නැත්නම් මේ වීඩියෝ එකට පල්ලෙහෙන් තියෙන subscribe button එක click කරන්න. ඊළඟට මම දාන වීඩියෝස් මගේ හැරෙන්නේ නැතිව බලන්න පහළ තියෙන bell icon එක click කරලා තියාගන්න. මේ වගේම තවත් වීඩියෝ එකකින් හමු වෙනකම් ඔයාලට සුබ දවසක්.